තෙවැනියසට අධිපති ශිව දෙවියන් ගැන කතා කරන්නට දවසේදී සූදානම් වෙන්නේ. ඔබ දන්නවා ඕම් නමක් ශිවාය කියන මන්ත්‍රය ඇහෙද්දිම ඔබට තේරෙනවා කවුද මේ ශිව දෙවියන් කියන්නේ කියලා. බොහොම උත්තරීතර දෙවි කෙනෙක් කියලා. උත්තරීතරම දෙවියන් Hindu ආගමේ සඳහන් වෙනවා. අපි මේ ශිව දෙවියන් පිළිබඳව කතා කරමු. ඊට මේ කලින් කියන්නට ඕනි. ඉතින් තයිපොංගල් දිනය ජනවාරි 15 වෙනිදා තිබුණානේ. ඒකෙදි ප්‍රධාන වශයෙන්ම සිහිපත් කරන දෙවියන් බවට පත් වෙන ශිව දෙවියෝනේ. ඒ ශිව දෙවියන්ට මාගේ নমස්කාරය වේවා සහ උදා වෙච්ච තයිපොංගල් දිනය ඔබ සියලුම දෙනාට ගෙවිච්ච තයිපොංගල් දිනය සාරවත් වූ සුබ වූ නව වසරක් ප්‍රාර්ථනා කරනවා. මොකද Hindu අය සලකන්නේ තයිපොංගල් දිනේ දවසේ තමයි තමන්ගේ නව වසර ආරම්භ වෙන්නේ කියලා. ඒ නිසා ප්‍රාර්ථනා කරනවා ඒ අයගේ හැටියට ඒ මේ වර්ෂය සුබ නවසරක් වෙන්නට කියලා සහ තයිපොංගල් දිනය සුබ තයිපොංගල් දිනයක් වෙන්නට කියලා ප්‍රාර්ථනා කරන ගමන්ම මේ සෝදානම් වෙන්නේ අද දවසේ වීඩියෝ එකට යොමු වන්නට. එහෙමනම් අපි කතා කරමු ශිව शंभु शंकर කියලා හඳුන්වන්නේ මේ අපේ ශිව දෙවියන්මනේ. අපි කතා කරන ශිව දෙවියන්මනේ. අද ශිව දෙවියන් ගැන විතරක් නෙමෙයි ත්‍රිමූර්තිය ගැනත් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙමනම් අද අපි යමු මේ ශිව දෙවියන් ගැන කතා කරන ශිව දෙවියන්ට කියනා වූ නම ගැන කතා කරන්න. නම් කිහිපයක් ගැන කතා කරන්න. හොඳයි. ශිව දෙවියන්ට කියනවා මෙන්න මෙහෙම නම් කිහිපයක්. ඒ තමයි පරම ශිව, පරම පුරුෂ, පරාබ්‍රහ්ම, परमेश्वर, आदि परमेश्वर, आदि योगी, आदि मूलेश्वर, आदि मूल बीज, आदि कल्प वृक्ष, आदि शक्ति, आदि परमेश्वर, आदि परम शक्ति, आदि परम पुरुष, आदि विश्व पुरुष, आदि शक्ति सह आदि श्रेष्ठ, आदि उत्तरेतर मेन्म उत्तरेतर पुरुष, परम पुरुष, परा पुरुष, परा शक्ति ඒ වගේම තමයි පීතෘ ශක්ති ජගත් පිතා යන නාම වලින් මේ ශිව දෙවියන්ව හඳුන්වනවා. හොඳයි. තවත් නම් බොහෝමයක් තියෙනවා. ඒ නම් මෙතන කියන්නට ගියොත් වෙලා වෙන නිසා මම කෙටියෙන් සඳහන් කළේ නම් කීපයක් ගැන සූදානම් වෙන්නේ ඔබට ශිව දෙවියන් පිළිබඳව ඔයාකට කතා කරද්දී විශ්ව දෙවියන්ට කියන නම් කිහිපයක් ගැන මම සඳහන් කරන්නම්. විෂ්ණු, නාරායන, බ්‍රහ්ම රූපා, විශ්ව රූපා, විශ්ව ශක්ති කියන නාම වලින් මේ විශ්ව දෙවියන්ව හඳුන්වනවා. අපි බ්‍රහ්ම දෙවියන්ටත් කියනවා නම් කීපයක් ගැන කතා කරමු. බ්‍රහ්මේශ්වර, වේදේශ්වර, චතුර්වේදේශ්වර, මහේශ්වර, බ්‍රහ්ම, බ්‍රහ්මේශ්වර කියන නාම වලින් මේ බ්‍රහ්ම දෙවියන්ව හඳුන්වනවා. හොඳයි. ඒ වගේම තමයි තවත් එක් නාමයක් කියනවා ශිව දෙවියන්ට කියනවා. ඒ තමයි මහා මහේශ්වර, මහේශ්වර කියන නාම වලත් මේ ශිව දෙවියන්ව හඳුන්වනවා. හොඳයි. එහෙනම් අපි දැන් කතා කරමු ශිව දෙවියන් පිළිබඳව. ශිව දෙවියන් ස්වම්භුව පහළ වුණු කෙනෙක්. කියන්නේ විශ්ව දෙවියන්ගේ ශක්තියෙන් පහළ වෙච්ච කෙනෙක් නෙමෙයි. කෙටියෙන් උපත ගැන සඳහන් කරා නම් ශිව දෙවියන් ස්වම්භුව පහළ වෙනවා. ඒ කියන්නේ විශ්ව දෙවියන්ගේ ශක්තියකින් පහළ වෙච්ච කෙනෙක් නෙමෙයි. මේ විශ්ව දෙවියන්ගේ නිකුත් වෙච්ච ආලෝකයෙන් තමයි නිර්මාණය වෙන්නේ. අපි හැමෝම කතා කරනවා මේ ඔබ දන්නවා ඇති ගින්නට තේජසට අධිපති භාවය දරන්නා වූ දෙවියන් තමයි ශිව දෙවියන්. මේ ශිව දෙවියන්ගේ තෙවැනියසෙන් නිකුත් වෙච්ච ආලෝක ධාරාවකින් ගිනි ජාලාවකින් තමයි අග්නි දෙවියෝ නිර්මාණය වෙන්නේ. අන්න ප්‍රථම දෙවියන් ආදි දෙවියන් නිර්මාණය වෙනවා එතනදී. දැන් ඊට පස්සේ මේ ගින්දර දෙවියෝම නිර්මාණය වුණාට පස්සේ ඔතනින් අතුරුදහන් වෙලා යනවනේ. ඊට පස්සේ ශිව දෙවියෝ විසින් තෙවැනියසෙන් තවත් ගිනි ජාලාවක් නිකුත් කරනවා. ඒත් සමගම ශේෂ්නාග රාජ්‍යත් නිර්මාණය වෙනවා. එතනින් ශේෂනාග රාජ්‍ය අතුරුදහන් වෙලා ගිහිල්ලා එතනින් අතුරුදහන් වෙනවා ශේෂනාග රාජ්‍ය. ඊට පස්සේ ශිව දෙවියෝ විසින් තමන්ගේ ආලෝක ධාරාවකින් කියන්නේ ගිනි ජාලාවකින් තෙවැනියසේ නිකුත් කරන ගිනි ජාලාවකින් නිර්මාණය කරන ආදි කෛලාශකෝට පර්වතය. කියන්නේ මේ ශිව දෙවියන් වැඩ වාසය කරන කෛලාශකෝට පර්වතයේ දෙවියන්. එයා නිර්මාණය කළා මේ කෛලාශකෝට පර්වතයත් නිර්මාණය කරනවා. ඔය ආකාරයට ඒ දෙවියෝ සහ කෛලාශකෝට පර්වතය සමගම ඒ දෙවියෝ අතුරුදහන් වෙනවා. සහ ඒ දෙවියෝ කියන්නේ කෛලාශකෝට පර්වතයේ අධිපති දෙවියෝ නිර්මාණය වුණාට පස්සේ ඒ දෙවියෝ විසින් කෛලාශකෝට පර්වතයත් අතුරුදහන් කරගෙනම ඒ දෙවියොත් අතුරුදහන් වුණාට පස්සේ ශිව දෙවියෝ විසින් තව ගිනි ජාලාවක් නිකුත් කළා. මහා ලක්ෂ්මීව නිර්මාණය කරනවා. ඔය ආකාරයට මහා ලක්ෂ්මීව නිර්මාණය වීමත් සමග මහා ලක්ෂ්මීගේ ශක්ති ධාරාවකින් විෂ්ණු දෙවියෝ සහ බ්‍රහ්ම දෙවියෝ උත්පත්තිය ලබනවා. ශිව දෙවියෝ මේ වෙලාවේදී අතුරුදහන් වෙලා ඉන්නේ එකත් ඔබට කියන්නට ඕනේ. ඉතින් මේ මහා ලක්ෂ්මී දිව්‍යාංගනාව දැන් ශිව දෙවියෝ අතුරුදහන් වෙන කලින් තව කෙනෙකුට උත්පත්ති දෙනවා. ඒ තමයි මේ
ඒ තමයි මහලක්ෂ්මී දේවියට කියන්නේ මහලක්ෂ්මී දේවිය විශ්ව දෙවියන් සහ බ්‍රහ්ම දෙවියන්ට උත්පත්ති දෙන්න කලින් තමයි මේ එයා උපත ලබන්නේ. ඒ තමයි වර්ණ දෙවියන්. ඒ කියන්නේ ජලයට අධිපති දෙවියන්. ඒකනෙකුත් වෙන්නේ දෙවැනි ඇසින් නිකුත් වෙච්ච ජලජ ධාරාවකින්. ජලජ ධාරාවකින් තමයි යා නිර්මාණය වෙන්නේ. හොඳයි. ඒ පිළිබඳව සිහිපත් කරමින් එහෙම නිර්මාණය කළාට පස්සේ වර්ණ දෙවියන්ව ශිව දෙවියෝ අතුරුදහන් වෙලා යනවා. දැන් ඊට පස්සේ ශිව දෙවියෝ ඔහොම අතුරුදහන් වෙලා ගියාට පස්සේ මහලක්ෂ්මී දේවිය විසින් මේ විෂ්ණු දෙවියෝ සහ බ්‍රහ්ම දෙවියන්ව නිර්මාණය කරනවා. එහෙම නිර්මාණය වුණාට පස්සේ අන්න එතකොට මේ ආකාරයට මේ දෙදෙනාට මහලක්ෂ්මී දේවිය කාර්යයන් පවරනවා. විෂ්ණු ඔබ විශ්වය පාලනය කරන්න, බ්‍රහ්ම ඔබ විශ්වය මවන්න කියලා. හොඳයි. ඔය ආකාරයට තමයි මේ කටයුත්ත සිද්ධ වෙන්නේ. දැන් අපි ශිව දෙවියන්ගේ මේ උත්තරීතර භාවය පිළිබඳව බොහෝ දේවල් කතා කළා. එහෙමනම් අපි දැන් කතා කරමු ශිව දෙවියන් හා සම්බන්ධ හස්ත්‍ර පිළිබඳව. ආයුධ පිළිබඳව අපි කතා කරමු. ශිව දෙවියන් හා සම්බන්ධ හස්ත්‍ර තමයි ප්‍රධාන ආයුධය වෙන්නේ ත්‍රිශූලය. පාශුපතාශ්‍රය. මේ පාශුපතාශ්‍රයෙන් පුළුවන් විශ්වය විනාශ කරන්න. පාශුපතාශ්‍රයෙන් නියෝජනය කරන්නේ විශ්වය විනාශ කිරීම සහ විශ්වයේ අධිපති භාවය. වගේම තමයි මේ අටක් තියෙන ස්වරූපෙත් කියන්නේ අපි විශ්ව දෙවියන්ගේ නටරාජා ස්වරූපය. අපි කතා කරමු නටරාජා ස්වරූපයේ තියෙන මේ ආයුධ ගැන. පළවෙනි අතේ ත්‍රිශූලය, දෙවෙනි අතේ ධම්මවරණය, තුන්වෙනි අතේ සියලු වේදයන්ගේ මූලය වෙච්චි මහා වේදය තියාගෙන ඉන්නවා. මහා වේද දෙවියන්ට අයත්. ඒ වගේම තමයි හතරවෙනි අතේ ඊතලයක් තියෙනවා. ඒ වගේම තමයි පස්වෙනි අතේ දුන්නක් තියෙනවා. හයවෙනි අතේ අසිපතක්, හත්වෙනි අතේ මේ තියෙනවා ආයුර්වේද ගහක්. ඒ කියන්නේ මේ ලෙඩ සුව කරන්නා වූ දිව්‍යමය ආයුර්වේද උක්ෂය හතේ තියාගෙන ඉන්නවා. ඒ වගේම තමයි අටවෙනියට තියාගෙන ඉන්නේ මහා චක්‍රය. මහා චක්‍රය කියන්නේ මේ විශ්වය කැරකෙන චක්‍රය තියාගෙන ඉන්නවා අටවෙනි අතේදී. හොයාගන්න තමයි සිද්ධ වෙන්නේ. එතකොට හස්ත්‍ර කීපයක් ගැන අපි කතා කළා. මේ ශිව දෙවියන්ගේ භයංකරම හස්ත්‍රය වෙන්නේ මහේශ්වරාස්ත්‍රය. මහේශ්වරාස්ත්‍රය කියන්නේ මේ බොහොම බලවත් හස්ත්‍රයක්. මේ මහේශ්වරාස්ත්‍රය. මේ මහේශ්වරාස්ත්‍රයෙන් පුළුවන් ඕනෑම හස්ත්‍රයක් එක සැනකින් විනාශ කළා දාන්නට. ඒ කියන්නේ දැන් අපි දන්නවනේ ත්‍රිමූර්තියේ ප්‍රධානම දෙවියෝ කවුද? ශිව දෙවියෝ. එතකොට ත්‍රිමූර්තියේ ප්‍රධානතම දෙවියන්ගෙන් පස්සේ මේ උතුම් දෙවි කෙනෙක් ඉන්නවා නම් ඉන්නේ ධනවත්‍රි දෙවියෝ විතරයි. කියන්නේ වෙන දෙවි කෙනෙක් නැහැ. කියන්නේ ධනවත්‍රි දෙවියෝ තමයි උතුම් දෙවියෝ මේ ශිව දෙවියන්ට වඩා. නමුත් ශිව දෙවියෝ ඊට පස්සේ දෙවණියට උතුම් වෙන්නේ. එතකොට ඒ නිසා ශිව දෙවියෝ වංග පරද්දවන්න පුළුවන් නම් පුළුවන් වෙන්නේ ධනවත්‍රි දෙවියන්ට විතරයි. කියන්නේ ආයුර්වේදයට අධිපති දෙවියන්ට විතරයි. ශිව දෙවියන්ව පරද්දවන්න නැතුව බෑ වෙන කිසිදු දෙවි කෙනෙකුට. ඒ කියන්නේ විෂ්ණුටවත් බ්‍රහ්මටවත් බෑ. අඩුගානේ මහලක්ෂ්මී දේවියටවත් බෑ. ඒ නිසා ශිව දෙවියෝ මේ මොකද මහලක්ෂ්මී දේවිය කියන්නේ ශිව දෙවියන්ට පල්ලෙහෙන් ඉන්න දේවතාවයක්. ශිව දෙවියන් උත්පත්ති ලබා දුන්නේ ඒකයි. ඒ නිසා මේ ශිව දෙවියෝ උත්තරීතර දෙවියන් මේ ශිව දෙවියෝ අංගේ මේ මහේශ්වරාස්ත්‍රයට එයාට පහලින් ඉන්න ඔක්කොම දෙවිවරුන්ට තියෙන හස්ත්‍ර පරාජය කිරීමේ ශක්තිය තියෙනවා මේ මහේශ්වරාස්ත්‍රයට. ගිනි ජාලාවක් නම් වලින් තමයි මේ මහේශ්වරාස්ත්‍රයත් එක්ක කවුරු හරි සටන් කරන්න ආවොත් එයා අවසන් වෙලා යන්නේ කියලා සඳහන් කරන්නට ඕන. හොඳයි. අපි මහේශ්වරාස්ත්‍රය ගැන කතා කළා. දැන් තව එක දෙයක් කියන්නම් මේ වැඩසටහන අවසන් කරන්නට කලින්. ධනවත්‍රි දෙවියන්ට උසස් කියලා කියන්නේ ශිව දෙවියන්ට වඩා. එතකොට ධනවත්‍රි දෙවියෝ කියන්නේ ආයුර්වේදයේ අධිපති භාවයේ දරන දෙවියෝ. අපි මේ ධනවත්‍රි දෙවියෝ පහළ වෙන්නේ කොහොමද කියලා පොඩ්ඩක් මම සඳහන් කරන්නම්. ධනවත්‍රි දෙවියෝ පහළ වෙන්නේ මෙහෙමයි. ධනවත්‍රි දෙවියෝ මේට උපතක් නැහැ. ධනවත්‍රි දෙවියන්ට උපතක් නැහැ. ඒ කියන්නේ ශූන්‍යත්වයේ පවා යක්. ශූන්‍යත්වයේ පවා කියන්නේ කිසිම දෙයක් නැතුව මේ විශ්වය තිබුණේ. අන්න ඒක පවා යක්. ඒ නිසා අපිට ධනවත්‍රි දෙවියන්ගේ උපතක් ගැන කතා කරන්න බෑ. මොකද එයා උපතක් නැහැ. ආරම්භයකුත් නැහැ, අවසානිකුත් නැහැ මේ ධනවත්‍රි දෙවියන්ට. හරි. අපි ඒක නිසා ධනවත්‍රි දෙවියන්ට උපතක් නැති හින්දා ධනවත්‍රි දෙවියන් ගැන කතා කරන්න බෑ උපතක් ගැන. අපි ධනවත්‍රි දෙවියන් ගැන ওই ටික තමයි කියන්න තියෙන්නේ. ශිව දෙවියන් ගැන දැන් හස්ත්‍ර ගැන කතා කළා ශිව දෙවියන්ගේ. දැන් අපි කතා කරමු ශිව දෙවියන් අසුරයන් සමග කරපු සටන් කීපයක් පිළිබඳව
විනාඩියක කාලයක් පමණ අපි කතා කරමු. අසුරයන් දෙදෙනෙක් තුන් දෙනෙක්ව ශිව දෙවියෝ අවසන් කරනවා. ඒ තමයි අපි දන්නවා මේ ජලන්ධර අසුරය කියන්නේ ජලන්ධර අසුරය. ඒ වගේම තමයි ශිව දෙවියෝ විසින් තවත් අසුරයන් දෙදෙනෙක්. ඒ කියන්නේ අපි ගත්තොත් ඔය අපි කතා කරනවා මේ ශිව දෙවියන්ගේ ක්‍රෝධාග්නිය තුලින් තමයි විනාශ වෙන්නේ මේ තවත් අසුරයෝ දෙදෙනෙක් තුන් දෙනෙක්ම. එන අපිට කතා කරන්න පුළුවන් ඒ අතරට අයත් මේ අපි කතා කරනවා මේ ඔය බොහෝ දෙවිවරු ඒ කියන්නේ බොහෝ අසුරයෝ ඉන්නවා අවසන් වෙච්ච. නමුත් ඒව කතා කරන්න ගියොත් වෙලාව යනවා. මම ඒක නිසා ඒව ගැන පසුවට වීඩියෝ වලින් ඔබට සඳහන් කරන්න බලාපොරොත්තු වෙනවා. බලන්නම් සඳහන් කරන්න. ඒ නිසා ඔයාකට තමයි ශිව දෙවියන් ගේ උත්තරීතරභාවය පිළිබඳව සඳහන් කරන්න තියෙන්නේ. අවසාන වශයෙන් ශිව දෙවියන්ගේ මේ විශ්ව අධිපති භාවය දරනවා. එතකොට ශිව දෙවියන් මෙහෙම කියනවා මේ මහලක්ෂ්මී දේවියට මම තමයි ඔබගේ ශක්තිය කියලා. මම තමයි සියලු දෙවිවරුන්ගේ සහ දේවීන්ගේ ශක්තිය කියලා. අර මම කිව්වේ අර මුලින්ම පහළ වුණා කියලා අර දෙවිවරු මේ කීප දෙනෙක් කියන්නේ කෛලාශ පර්වතයට අධිපති දෙවියෝ, ගින්නට අධිපති දෙවියෝ, අග්නි දෙවියෝ සහ මේ තව අර කිව්වේ මං දෙවි ශේෂ්නාග දෙවියෝ. ඒ දෙවිවරු තුන් දෙනා හැර අනිත් සියලුම දෙවිවරුන්ගේ ශක්තිය වෙන්නේ මේ ශිව දෙවියන්මයි. ඒකත් ඔබට මතක් කරන්නට ඕන. හොඳයි. ශිව දෙවියන්ගෙන් අර තුන් දෙනා උපත ලැබුවට අර තුන් දෙනා ශිව දෙවියන් හා සමාන නොවුනාට ශිව දෙවියන්ගේ ශක්තියකින් නෙමෙයි සිටින්නේ. ශිව දෙවියන්ගේ ශක්තියෙන් තමයි නමුත් අනිත් දෙවිවරු සහ මහලක්ෂ්මී දේවිය සහ පාර්වතී දේවිය, සරස්වතී දේවිය, ලක්ෂ්මී දේවිය සිටින්නේ. මේ ශිව දෙවියන් විසින් මේ ගිනි ජාලාවකින් තමයි පාර්වතී දේවියට උත්පත්තිය ලබා දෙන්නේ. ඊට පස්සේ අපි කතා කළොත් ලක්ෂ්මී දේවියත් ශිව දෙවියන්ගේ හිසින් නිකුත් වෙච්චි ජල ධාරාවකින් ඒ කියන්නේ මේ ශිව දෙවියෝ මහා සාගරය ඒ කියන්නේ මන්දාරා ගංගේ දෙවියන්ට ඒ කියන්නේ මන්දාරා දෙවියන්ට අයිති වෙච්චි ජල කඳ ඔළුවේ හිස දරාගෙන ඉන්නේ. ඒ වගේම තමයි ගංගා දේවියට අයිති ජලයත් හිස දරාගෙන ඉන්නවා. මුලින්ම ජලයෙන් කතා කළාම පහළ වෙන්නේ වර්ණ දෙවියන්ගෙන් පස්සේ මන්දාරා ගඟ. ඊට පස්සේ තමයි මේ ගංගා දේවිය නිර්මාණය වෙන්නේ. ඉතින් මේ මන්දාරා දෙවියන්ගේ කියන්නේ පුරුෂ දෙවියන්ගේ ජලකඳ ඒ ගඟේ ජලකඳ තියාගෙන ඉන්නවා කියලා සඳහන් කරන්න ඕනේ මේ ඔළුවේ. අන්නේ ජලකඳින් ඒ කියන්නේ ඒ ඔළුවේ තියා ඉන්න ජලකඳින් යම් ජලකඳ නිකුත් වෙනවා මේ භූමියට නිකුත් වීමත් සමග ඒ කියන්නේ ආකාශයට නිකුත් වෙන්නේ. ආකාශයට නිකුත් වෙච්ච ගමම ආකාශ දෙවියන් නිර්මාණය වෙනවා. එතනින් පස්සේ ආකාශ දෙවියන්ට ආකාශ දෙවියන්ගේ ඒ කියන්නේ ආකාශයේ බාර දෙනවා. හොඳයි. එයා පුරුෂ දෙවියන්ට ආකාශයේ බාර දෙනවා. ආකාශයට අධිපතිත්වය දානවා. හොඳයි. ඔය ටික තමයි කියන්න තියෙනේම නම් ලක්ෂ්මී දේවිය නිර්මාණය වෙන්නේ ශිව දෙවියන්ගේ තෙවණියසින් නිකුත් වෙච්ච ගිනි ජාලාවකින්. සරස්වතී දේවිය වත් නිර්මාණය කරනවා ශිව දෙවියන්ගේ දෙවෙනියසින් නිකුත් වෙච්ච තවත් ගිනි ජාලාවකින්. හොඳයි. ඒ පිළිබඳව සිහිපත් කරමින් ඔය ආකාරයට තමයි ත්‍රිදේවියන් නිර්මාණය වෙන්නේ. මේ ත්‍රිදේවයන්ගේ يعني විෂ්ණු සහ බ්‍රහ්මගේ සහ ලක්ෂ්මී දේවියගේ පාර්වතී දේවියගේ ඒ වගේම තමයි සරස්වතී දේවියගේ පියා වගේම අධිපතිත්වය දරන දෙවියන් වෙන්නේ ශිව දෙවියන්. මොකද මේ සියලුම දෙනාට ශිව දෙවියෝ තමයි උත්පත්තිය දෙන්නේ. ඒ පිළිබඳව සිහිපත් කරමින්ම අද දවසට මේ වැඩසටහන අවසන් කරනවා. මතක් කරන්න ඕනේ ශිව දෙවියන්ට ආරම්භයකුත් නැහැ, නිමාවකුත් නැහැ. ශිව දෙවියෝ සදාකාලිකයි. ඒ සදාකාලික වූ ශක්තිය වූ විශ්වයේ උත්තරීතර වූ විශ්වයටම අග්‍ර වූ සමස්ත විශ්වයේම නිර්මාතෘවරයා වූ ඒ උත්තමයන්න් වහන්සේට මාගේ নমස්කාරය.